මේ වීඩියෝ එකෙන් අපි අපේ ඇඩ්මින් පැනල් එකේ මේ ඩේලි අනින්ස් මන්ත්ලි අනින්ස් ටෝටල් සෙලින්ග්ස් වගේ ටැබ්ස් වලට අපි මේ ඩේටා ලෝඩ් කරගෙන තියෙන එක විදිය ගැන කතා කරමු. එතකොට මේ තියෙන අපේ ඇඩ්මින් පැනල් එකට දාලා කෝඩින් පාට් එක මුලින්ම අපි මේක කරගෙන තියෙන සෙෂන් ස්ටාර්ට් එකක් දාලා අපේ කනෙක්ෂන් එක ලෝඩ් කරගෙන තියෙන එක. ඊට පස්සේ අපි බලලා තියෙනවා අපේ සෙෂන් එකේ ඇඩ්මින් යූසර් කෙනෙක් ඉන්නවද කියලා. එහෙම ඉන්නවනම් විතරයි මේ ඩිසයින් එක අපිට පෙන්වන්නේ. එතකොට අපි මේකෙදි මුලින්ම අපේ සෙෂන් එක යූස් කරලා අපේ ඇඩ්මින් ගේ නේම් එක, ෆස්ට් නේම් එක සහ ලාස්ට් නේම් එක ලෝඩ් කරගෙන තියෙනවා. ඊට පස්සේ අපි අද දවස සහ මාසෙ අවුරුද්ද මුකරන ඕන එකට වේරියබල්ස් හදාගෙන මේ විදියට අපි ඩේට් කියන ෆන්ක්ෂන් එක යූස් කරලා හදාගෙන තිනවා. ඊට පස්සේ අපි ABC EF කියලා වේරියබල්ස් පහක් අපි මේ විදියට වැලියු එක 0 කියලා ඇසයින් කරගෙන හදාගෙන තිනවා ඉස්සරහට යූස් කරන්න. ඊට පස්සේ මෙතනින් අපි ඩේටාබේස් එකේ ඉන්වොයිස් ටේබල් එකට ක්වරි එකක් එවලා මේ විදියට අපි ඉන්වොයිස් ඩේටා ටික ෆෝලෝප් එකක් ඇතුලේ ඉන්වොයිස් ඩේටා කියන එකට ෆෙච් කරලා අරගෙන තිනවා. ඊට පස්සේ මෙතනින් අපි $F කියන වේරියබල් එකට අපේ ඉන්වොයිස් ඩේටා කියන ඇසෝසියේටිව් වැරේකින් අපි ටෝටල් ක්වොන්ටිටි එක අරගෙන තිනවා. ටෝටල් ක්වොන්ටිටි කරගෙන තිනවා. ඊට පස්සේ $D කියන එකට අපේ ඉන්වොයිස් ඩේටා කියන ඇසෝසියේටිව් වැරේකේ තියෙන ඩේට් එක පීසයින් කරගෙන තිනවා. ඊට පස්සේ එක්ස්ප්ලෝට් කියන ෆන්ක්ෂන් එක යූස් කරලා ඒකෙන් ඩේට් එක විතරක් අරගෙන තිනවා, සෙපරේට් කරගෙන තිනවා ටයිම් එක අයින් කරලා. ඊට පස්සේ අපි ඒක p date කියලා වේරියබල් එක ඩිසයින් කරගෙන තිනවා. ඒකල අපි මෙතනින් බලලා තිනවා අද දවස සහ ප්‍රොඩක්ට් එක සේල් කරපු දවස සමානයිද කියලා. එහෙම සමාන නම් අපි ඒ කියන වේරියබල් එකට අපි ටෝටල් කියන එක ඇසයින් කරගෙන තිනවා ඉන්වොයිස් ඩේටා එකේ තියෙන. ඊට පස්සේ ක්වොන්ටිටි එක c කියලා වේරියබල් එකට ඇසයින් කරගෙන තිනවා. ඊට පස්සේ මෙතනින් අපි ප්‍රොඩක්ට් ඩේට් p date කියන එකෙන් අපි එක්ස්ප්ලෝට් කරගෙන තියෙන අපි මන්ත් එක. ඊට පස්සේ year එක මේ විදියට p year කියලා සහ p month කියලා මන්ත් එක මේ විදියට අරගෙන දිනවා. ඊට පස්සේ මන්ත් එකට අදාළ ටෝටල්ස් ගන්න මේ විදියට b කියලා, ක්වොන්ටිටි එක e කියලා මේ විදියට අපි variables වලට assign කරගෙන තිනවා. අපි දැන් මේ ඉන්නේ daily earnings කියන එකේ. daily earnings කියන එකට අපි ඒකේ price එකට මේ විදිහට $A කියලා echo කරගෙන තිනවා. monthly earnings එකට $B කියන එක echo කරගෙන තිනවා. today savings වලට $C කියන variable එක echo කරගෙන තිනවා. මොකද අපි ඒකටම invoice එකට අදාළව අපි කලින් අපි variables වලට assign කරගත්ත නිසා. ඊට පස්සේ monthly selling salt අපේ quantity එක $E කියන එක මේ විදියට assign කරගෙන තිනවා. ඊට පස්සේ total selling කියන එකට අපි $F කියන එක assign කරගෙන මේ විදියට echo කරගෙන තිනවා. ඊට පස්සේ total engagements කියන්නේ අපේ e-shop එකේ ඉන්න users ලා ගන්න. ඒක බලා ගන්න අපි මේ විදියට database එකට database එක users table එකට select query එකක් යවාගෙන ඒක අපි users rs කියලා වේරියබල් එක ඩිසයින් කරගෙන ඊට පස්සේ user num කියන වේරියබල් එකට අපි user rs කියන එකේ num rows ගන්න සයින් කරගෙන තියෙනවා. ඊට පස්සේ අපි echo කරගෙන තියෙනවා user num කියන වේරියබල් එක. මේකෙන් අපිට members ලා ගන්න බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතනින් අපි total active time එක හදාගෙන තියෙනවා. මෙතනින් අපි $start date කියන එකෙන් අපි අද දවස වේලාව සහ පටන් ගත්ත දවස සහ මෙතනින් අපි අද දවස හදාගෙන තියෙනවා. ඊට පස්සේ මෙතනින් අපි end date එක හදාගෙන තියෙනවා. ඊට පස්සේ අපි ඒ දෙකේ difference එක මේ විදිහට අරගෙන තියෙනවා diff කියන function එක use කරලා. ඒකල මෙතනින් අපි ඒක අපි difference කියන variable එක design කරගෙන ඒකෙන් අපි මේ විදිහට format කියන function එක use කරලා years days minutes වලට අපි මේ විදිහට වෙන් කරගෙන තියෙනවා. ඊට පස්සේ mostly sold item එක ගන්න අපි product date අපේ invoice table එකට මේ විදිහට count කියන function එක use කරලා query එකක් යවාගෙන තිනවා. ඒකට අදාළව මේ විදිහට අපි load කරගෙන තිනවා product එකේ details ගන්න product table එකට. ඒ වගේම product image එක ගන්න අදාළ queries මේ විදිහට හදාගෙන ඊට පස්සේ අපි ඒක මේ විදිහට
එම ප්‍රඩක්ට එකක් මොස්ට්ලි සෝල්ට් ප්‍රඩක්ට එකක් තියෙනවා නම් කොහොමද පෙන්වන්න ඕනේ විදියට මේ විදියට අපි ඒක ප්‍රෝග්‍රෑම් කරගෙන තියෙනවා. එහෙම ප්‍රඩක්ට් එකක් නැත්නම් මේ විදියට අපි ඒක පෙන්වන්න ඕනේ විදියට කෝඩ් කරගෙන තියෙනවා. ඒ වගේම ඒ විදියටම තමයි අපි මොස්ට්ලි ෆේමස් සෙල කියන එකක් කෝඩ් කරගෙන තියෙන්නේ. මේදර තම අපේ ඇඩ්මින් පැනල් එකේ කෝඩින් පාට් එක හදාගෙන තියෙන්නේ. ඊගා වීඩියෝ එකෙන් හම්බෙමු.